welcome to Diary of Darshi. ඔයාලා කැමතිද දීර්ඝ ඉතිහාසයක් තියෙන ඒ වගේම ජනප්‍රවාද ඒ වගේ කටකතා ඒ දේවල් එක්ක ටිකක් නම ඇහුණාම තිගැස්සෙන විදිය දියල්ලා බලන්න යන්න. එහෙනම් අපි යමු මාකෙලි ඇල්ල බලන්න. මේ දියඇල්ල කළුතර දිස්ත්‍රික්කයේ තියෙන්නේ. හැම අවුරුද්දක වගේ මේ දියඇල්ල ආශ්‍රිතව සිද්ධ වෙන ජීවිත මරණ සංඛ්‍යාව හින්දා මේ දියඇල්ල ගොඩක් කතා බහට ලක් වෙනවා. මෙතන මේ දියඇල්ලට බහින තැනම බෝඩ් එකක් දාලා තිනවා. දැන්ට ජීවිත 40ක් විතර නැති වෙලා තිනවා කියලා මේ ස්ථානයේ. ඒ නිසා මෙතන පහලට බහින්න නැතුව නැරුමුම් මැදිරියේ ඉඳන් විතරක් දියඇල්ල බලන්න කියලා තමයි ඒකේ තියෙන්නේ. ඔන්න ඉතින් අපි දෙන්නත් ආව මාකෙලි ඇල්ල බලන්න. මම මේ අමාරුවෙන් පඩිපෙළ බහින්නේ. සාමාන්‍ය පඩිපෙළකට වැඩිය මේ පඩිපෙළේ පඩි උසයි. ඉතින් ටිකක් නගින්න බහින්න අමාරුයි. ඒකයි මම ওই විදිහට යන්නේ. මං කලිනුත් කිව්වනේ ඉතින් මාකෙලි ඇල්ල කියන්නේ ජනප්‍රවාද ඒ වගේම කටකතා ගොඩක් තියෙන දීර්ඝ ඉතිහාසයක් තියෙන දියඇල්ලක් කියලා. ඉතින් අපි බලමු මොකක්ද කියලා. පැරණි මතවාදවල කියලා තියෙනවා පස්තුන් කෝරළේ පැරණිම අගනගරයේ පාලින්දනුවර කියලා. ඉතින් වීදිය බණ්ඩාර කුමාරයා තමන්ගේ පරිපාලන මධ්‍යස්ථානය කරගෙන තියෙන්නෙත් මේ භූමිය. කඳු ගිරිදුර්ග ඒ වගේම ජලදුර්ග ඒ වගේ දේවල් නිසා ස්වභාවිකවම මේ භූමිය ආරක්ෂා වෙලා තිනවා. ඒ වගේම ඉතින් ජනප්‍රවාදයේ සඳහන් වෙන විදිහට වීදිය බණ්ඩාර කුමාරයා ජල ස්නානය කරලා තියෙන්නේ මේ ස්ථානයේ. ඉතින් මම ක්‍රීඩා කළ ඇල්ල මාකෙලි ඇල්ල නමින් තමයි ව්‍යවහාරය වෙලා කියලා කියන්නේ. තවත් ජනප්‍රවාදයක් තියෙනවා මේ ඇල්ල පාමුල වතුර අඩු කාලයට දිස් වෙන්නේ වීදිය බණ්ඩාර කුමාරයා සැඟවිලා සිටිය ගුහාවක් කියලා. ඒ වගේම ඒ ගුහාවේ රත්තරන් ඇඳක් ඒ වගේම රත්තරන් භාණ්ඩ තියෙනවා කියලා තමයි කටකතාවල තියෙන්නේ. හැබැයි ඉතින් මොන නිදානේ තිබ්බත් මේ වගේ තැනක නාන්න තියා හිතන්නවත් එපා. මොකද සාමාන්‍යයෙන් ඕනම දියඇල්ලක දියඇල්ල පාමුල ගැඹුරු කුහරයක් හැදිලා තියෙනවා වතුර වැටෙන වේගෙට ඒ දේවල් එක්ක. ඉතින් මේ දියඇල්ල පාමුලත් අඩි 30ක විතර ගැඹුරු කුහරයක් හැදිලා තියෙනවා කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. ඒ වගේම ඉතින් දියඇල්ලේ නාන්න විතරක් නෙවෙයි මේ දියඇල්ල ළඟට බලන්න කියලා සමහර අය මේ නැරුම් මැදිරියෙන් පහළට බහිනවා. ඉතින් ඒ ගල් ගොඩක් ලිස්සන මේ ගල් පතුරු වල දියසෙවල පැඳිලා තියෙන්නේ. අපිට උඩ ඉඳන් බැලුවාමත් පේනවා ඒවා දියසෙවල පැඳිලා තියෙනවා කියලා. ඒ නිසා ඉතින් දැනම අවධානමක් ගන්න ඕනේ නැහනේ. අපි දෙයක ලස්සන බලන්න කියලා ඉතින් අපේ ජීවිතයේ අනුතරේ දාගෙන ඒ දේවල් බලන්න අවශ්‍ය නැහැ. ඒ නිසා ඉතින් මුලින්ම තමන්ගේ ආරක්ෂාව ගැන හිතන්න ඕනේ. විශේෂයෙන් මේ වගේ තැන්වල. ඉතින් අපි දෙන්න නම් වීඩියෝ එක ගන්න කියලාත් පහලට බැස්සේ නෑ. මොකද මම නම් සාමාන්‍යයෙන් වතුරට මාරම බයයි. ඒ නිසා ඉතින් මම බැස්සෙත් නෑ, වහින්න දුන්නෙත් නෑ. අපි දෙන්න දුරේ ඉඳන් බැලුවා එච්චරයි. අනික මේකත් එමේ හිතලා වීඩියෝ කරපු එකක් නෙවෙයි. නිකන් අපි පොඩි වීඩියෝ ක්ලිප් ටිකක් ගත්තේ. ව්ලොග් එකක් කරන්න තරම් එහෙම ලොකු වීඩියෝස් ගත්තේ නැහැ. එහෙනම් අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බ වෙමු. ඒ වගේම මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් මගේ channel එක subscribe කරන්න. එහෙනම් ගිහින් එන්නම්. bye.